අනුවස්ගේ අම්මා ඉතින් මග බලාගෙන ඉන්නේ අනුවස්ගේ කටින්ම ඔය වචන ටික අහගන්න. හැබැයි ඉතින් උදේනි අම්මට තේරලා තියෙන්නේ අනුවස්ගේ වෙනස. ඒ වගේම සමාධිගේ හැසිරීමත් එක්ක උදේනි අම්මට සැකයක් ඇවිල්ලා තියෙන්නේ සමාධිගේ හිතේ අනුවස් ගැන තියෙනවද කියන එක ගැන. කොහම වුණත් ඉතින් අනුවස්ට අම්මට කියන්න සිද්ධ වෙනවා මේ ගැන. අපිට ඉතින් ඉදිරි එපිසෝඩ් වලින් බලාගන්න පුළුවන්. අනුවස් අම්මට කියනවා අනුවස්ගේ සම්බන්ධය ගැන. හැබැයි ඉතින් සමාධි අනුවස් මේ ගැන එච්චර දුරට කතා කරලා නැහැ කියලා කාට හරි හිතෙන්න පුළුවන්. නමුත් ඉතින් මේ දෙන්නට දෙන්නා දැනටමත් ආදරය කරන බව කතා බලන බොහෝ දෙනෙකුට තේරෙනවා ඇති. ඒ කියන්නේ සමාධි අනුවස්ට වැඩිය වටේ ඉන්න අයට තමයි තේරෙන්නේ ගැන. ලීනි එදා උදේනි අම්මගෙන් ඇවිත් ඔය දෙම තමයි. හැබැයි ඉතින් උදේනි අම්ම එදා ලීනිගෙන් අහනවා ලීනිටත් ඒ ගැන මොනව හරි තේරලා තියෙනවද කියන එක ගැන. ඉතින් උදේනි අම්මට ලීනි උත්තර දෙන්නේ ලීනිට එහෙම දැනලා තිනෝ කියලා. කොමාරි ඉතින් උදේනි අම්ම හිතේ තියාගෙන ඉඳලා තියෙනවා සමාධිගේ හැසිරීම් රටාවත් එක්ක සමාධිත් එක්ක තමයි අනුවස්ගේ මොනව හරි සම්බන්ධයක් තිබ්බත් තියෙන්නේ කියලා. ඉතින් උදේනි අම්මගෙන් ලීනි අර්මහත්ති ඒකයි උදේනි අම්ම කියන්නේ මටත් එහෙම එකක් නම් දැනලා තියෙනවා මමත් ඉතින් මේ බලාගෙන ඉන්නේ ඒ ගැන තමයි කියලා. ඔගලොන්ට මතක ඇති අපි ලීනි ගැන කියපු විස්තරේ. සමාධියේ අනුවසුයි මැදට එන ලීනි ලීනි ඇයි ඒ විදිහට හැසිරෙන්නේ කියන එක ගැන කාටත් ප්‍රශ්නයක් තිබ්බා. අපි ඉතින් එදත් කිව්වා ලීනිට වැඩිපුරම තියෙන්නේ අනුවස් ගැන බයක් කියලා. හැබැයි ඉතින් ඒකින් කියන්නේ නැහැ ලීනි අනුවස්ට ආදරේ නැහැ කියලා. ඒ ආදරේ කල්පෙනපු ආදරයක්. නමුත් ඉතින් ලීනිගේ ආදරයට උගලන්ට මතක ඇති කලින්ම අනුවස්ගෙන් ඉඩක් ලැබුණේ නැහැ ඒ දේට. ඒක නිසා එදත් ලීනි අනුවස්ගේ හොඳම යාළුවා අදත් ලීනි හොඳම යාළුවා විතරමයි. මොකද ලීනිට දැන් කොහමටවත්ම ආපසු හැරෙන්න බෑ. ලීනි රදිස්ර දුන්නු වචනය ඒක තාම එමමයි. රදිස්ගේ ගෙදරින් මොන ප්‍රශ්නය ආවත් රදිස් ලීනිට ආදරේ. ඉතින් ඒ ආදරයත් එක තමයි ලීනිට ඉන්න සිද්ධ වෙන්නේ. කොහම වුණත් ඉතින් පස්සෙන් පහුවෙද්දී රදිස්ගේ ගෙදරින් ලීනිට කැමති වෙනවා. අපි ඉතින් මේ විස්තර ඉදිරි එපිසෝඩ් එකකින් ගේන්නම්. කොහම වුණත් සමාධි අනුවස් ආදරය දැන් කාට කාටත් තේරිලා ඒක ඉතින් කොහමටවත්ම හංගන්න බැරි දෙයක් වෙලා ඉදිරියට අනුවස්ට සිද්ධ වෙනවා ඒ දේ අම්මට කියන්න. ඉතින් උදේනි අම්මා ඉදිරියට අනුවස්ගේ කටින් මේ දේ අහලා සතුට වෙනවා අපිට බලාගන්න පුළුවන්. කොහම වුණත් ඉදිරියට ශයන්ගේ පැත්තෙන් විරුද්ධත්ව වෙනවත් එක්කම කතාව ඉදිරි එපිසෝඩ් තවත් උණුසුම් වෙනවා.